ඉස්සරහට ගත්ත අඩිය පස්සට තියන්න එපා කියලා කතාවක් අහලා තියෙනවා නේද? ඒ වුණාට අපි කවුරුත් ඉස්සරහට තියපු අඩිය පස්සට ගත්ත අවස්ථා ජීවිතේ ඕන තරම් තියෙනවා. හැබැයි මිනිස්සු වගේ නෙමෙයි ඉස්සරහට තිබ්බ අඩිය පස්සට ගන්නෙ නැති සුපිරි සතුන් කොටසක් ඉන්නවා. මේ තමයි කැංගරුවෝ. මෙයාලා කවදාවත් මේ වැඩේ කරන්නේ නෑ. ඇත්තටම කරන්න බැහැ. ඔවුන්ගේ පසුපස ඇති හොඳින් වැඩුණු පාද සකස් වෙලා තියෙන්නේ ඉදිරියට පනින්න විතරයි. ඒ වගේම ඔවුන්ගේ පසුපස වැඩුණු විශාල වලිගය සකස් වෙලා තියෙන්නේ ඔවුන්ගේ සමබරතාවය සඳහා. මේ වලිගය නිසාත් ඔවුන්ට පසුපසට පැනීමට ඇති ඉඩ ඇහිරෙනවා. වැරදිලාවත් පසුපසට පැන්නොත් කෙලින්ම පොළොවේ හාන්සි වෙලා තමයි මෙයාලට ඉන්න වෙන්නේ. ඉතින් පසුපසට පනින්න බැරි එක මෙයාලට කොයිතරම් අවාසිදායක දෙයක් වුණත් මෙයාලව වාසියට ගත්ත කැංගරුවන් ඉන්න රට වන ඔස්ට්‍රේලියාව කටයුතු කරලා තියෙනවා. ඔස්ට්‍රේලියාව තමන්ගේ ජාතියේ අනන්‍යතාවය පෙන්නුම් කරන්න මේ කැංගරුවන්ව යොදාගෙන තියෙනවා. තමන් කැංගරුවන්ගේ ආකාරයට ඉදිරියට යන ජාතියක් වගේම කවදාවත් පසුපසට යන්නේ නෑ කියලා ඔවුන් ලෝකයට මේ තුළින් කියනවා. ඉතින් තවත් මේ වගේ සොබාදහමේ අපූර්ව දේවල් දැනගන්න අපිත් එක්ක රැඳී ඉන්න. ඔබට සුබ දවසක්.